අදත් ඔයාලා හැමෝම ගොඩක් පුදුම වෙන විදිහේ ලොකුම ලොකු ගැජට් එකක් ඔයාලත් එක්ක අන්බොක්ස් කරගන්න තමයි මම ලෑස්ති වෙන්නේ. මේ ප්‍රොඩක්ට් එක මම AliExpress එකෙන් තමයි ඕඩර් කරලා ගෙන්නුවේ. SL පෝස්ට් එක හරහා තමයි මට මේක ඩෙලිවර් කරේ. ඉතින් ඔයාලට පේනවා ඇති බොක්ස් එක පොඩ්ඩක් තැල්ල පොඩි වෙලා තියෙන්නේ. SL පෝස්ට් එකේ සංකේතයක් තමයි අපිට මේ පිටරටින් එවන පාර්සල් තරලා පොඩි කරලා එවන එක. ඉස්සර ඉඳන්ම ඔයාලා මගේ වීඩියෝස් බලපු කෙනෙක් නම් ඔයාලට අත්දැකීම් ඇති. මට SL පෝස්ට් එකෙන් ආව මෙන්න මේ වගේ ලොකු පැකේජස් ඔක්කොම ගොඩක් තැල්ල පොඩි වෙලා තමයි මට ලැබුණේ. හරි. ඒ දේවල් ගැන අපි වැඩිය හිතන්නේ නැතුව ඉක්මනින්ම යමු අද අන්බොක්සිං වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ මතක් කරනවා මුලින්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම තවමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා click කරන්න. මුලින්ම අපි මේ ප්‍රොඩක්ට් එකේ බොක්ස් එක දිහා ටිකක් බලමු. බොක්ස් එකේ ඉස්සරහා පැත්තේ ලොකුවටම smart ambient light white and color ambience කියලා මේ විදිහට print කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට යටින් මේ ambience light වල specifications කිහිපයක් බලා ගන්න පුළුවන්. 16 million colors කියලා තියෙනවා. ඒ වගේම step plus dynamic කියලා තියෙනවා. ඒ වගේම app control කියලා තියෙනවා. DIY setup කියලාත් බලා ගන්න පුළුවන්. ඒ වගේම audio sync කියලාත් මෙන්න මේ විදිහට සඳහන් වෙනවා. ප්‍රොඩක්ට් එකේ ලස්සන ෆොටෝ එකකුත් අපිට බොක්ස් එකේ ඉස්සරහා පැත්තේ බලා ගන්න පුළුවන්. ඒ වගේම යට කොනට වෙන්න LED RGB W කියලා මේ විදිහට අපිට RGB colors වල idea එකක් ගන්න පුළුවන් පුංචි picture එකකුත් තියෙනවා. ඒ වගේම 2 packs තියෙනවා කියලාත් අපිට box එකේ ඉස්සරහා පැත්තේ බලා ගන්න පුළුවන්. box එකේ එක පැත්තක side එකට වෙන්න app downloading කියලා මෙන්න මේ විදිහේ QR code එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ QR code එක අපේ phone එකෙන් scan කරලා අපිට app එකක් download කරගන්න පුළුවන්. මෙන්න මේ app එක හරහා මෙන්න මේ product එක control කරන්න පුළුවන් කියලා තමයි එතන තියෙන්නේ. box එකේ උඩ පැත්තට වෙන්න මේ product එකේ model number එක වගේම තවත් details කිහිපයක් මේ විදිහට දාලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. box එකේ අනෙත් පැත්තේ side එකේ LED RGB W කියලාත් මෙන්න මේ විදිහට සඳහන් වෙලා තියෙනවා. box එකේ යටට වෙන්න smart ambient light white and color ambience කියලා මේ විදිහට print කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. box එකේ පිටතින් තියෙන දේවල් ගැන අපිට මෙච්චරයි කතා කරන්න තියෙන්නේ. අපි ඉක්මනින්ම මේක unbox කරලා බලමු මේක ඇතුලේ තියෙන මේ සුපිරි ගැජට් එක මොකක්ද කියලා. බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ මේක ඇතුලේ මොනවද තිබුණේ කියලා ඔයාලා හැමෝම මේ වෙනකොට දකින්න ඇති. අපිට ප්ලාස්ටික් ප්ලේට්ස් දෙකක් ලැබුණා. ඒ වගේම data cables එහෙමත් නැත්නම් charging cables දෙකක් ලැබුණා. ඊට අමතරව තව ඇන කිහිපයක් ලැබුණා. මේ ලොකුවටම ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ RGBW bars දෙක. ඉතින් මම එකක් මේ විදිහට අන්පැක් කරගත්තා. මේවා සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම ගොඩක් ලස්සන මැට් ෆිනිෂ් එකක් තියෙනවා. අපිට මේවා හිටවන්න පහසු වෙන්න තමයි අපිට ප්ලාස්ටික් ප්ලේට්ස් ලැබිලා තිබුණේ. මේවා සම්බන්ධ කරගත්තට පස්සේ කොයි විදිහටද බලා ගන්න පුළුවන් කියලා මම වීඩියෝ එකේ ඉස්සරහට ඔයාලට පෙන්වන්නම්. මම RGBW bars කියලා හඳුන්වපු මෙන්න මේ ambient lights වල පිටිපස්සට වෙන්න අපිට Type C port එකක් වගේම buttons කිහිපයක් බලා ගන්න පුළුවන්. මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ මම කියපු Type C port එක. ඒ වගේම අපිට මේකේ brightness අඩු වැඩි කරගන්න අදාළ button එකක් තියෙනවා. ඒ වගේම color එක වෙනස් කරගන්න අදාළ button එකක් තියෙනවා. ඒ වගේම මේක power on off කරගන්නත් button එකක් තියෙනවා. මම මේ කියපු හැම දෙයක්ම අනිත් ambient light එකෙත් අපිට ඒ විදිහටම බලා ගන්න පුළුවන්කම තියෙනවා. අපිට plastic plates දෙකක් ලැබුණේ මේ දෙක හිටවන්න පහසු වෙන්න කියලා මම ඔයාලට කිව්වා. ඉතින් මේක මේ විදිහට තමයි සම්බන්ධ කරගන්න තියෙන්නේ. මේ ප්ලාස්ටික් ප්ලේට් එක අරගෙන මේක මේ විදිහට ඇතුළට දාලා තද කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ලැබුණ ඇන හරහා මේ ඇන දෙක මේ පහළ කොටසට දාලා මේවා තද කරගන්න පුළුවන්. ඊට පස්සේ ගොඩක් ශක්තිමත් විදිහට මේක සම්බන්ධ වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්.
මේ දේවල් හරියාකාරව සම්බන්ධ කරගත්තට පස්සේ අපිට අපේ ambient lights දෙක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ වගේ උස කොයි වගේද කියලා. ඉතින් මේවා ගොඩක් විශාලයි. ඔයාලට පේනවා ඇති වීඩියෝ එකෙන් මේ වගේ size එක කොයි වගේද කියලා. දැන් අපිට තියෙන්නේ මේ දෙකට power එක දෙන්න. අපිට ලැබුණ type C cable හරහා අපිට මේකට power එක දෙන්න පුළුවන්. මම මේ cables දෙක connect කරගෙන ඔයාලට පෙන්වන්නම් මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මම දැන් මේ හැමදේම හරියාකාරව setup කරගෙන ඉවරයි. දැන් ඔයාලට පෙන්වන්න තියෙන්නේ මේක වැඩ කරන විදිහ. ඔන්න බලන්නකෝ මේක කොහොමද වැඩ කරන්න කියලා. මේ ambient lights දෙක ශබ්දයට සංවේගී. මේක ඔන් කරගත්තට පස්සේ වටා පිටාවේ මොනවා හරි ශබ්දයක් ඇසුනොත් එහෙම ඒ ශබ්දයට අදාළව තමයි මේකේ colors මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. සරලවම කියනවා නම් මේ ambient lights වලට සමීපව මොනවා හරි ශබ්දයක් ඇහෙනවා නම් මේ ශබ්දයේ rhythm එකට අදාළව තමයි මේ ambient lights දෙක වැඩ කරන්නේ. මම දැන් ඔයාලට music එකක් play කරලා පෙන්වන්නම් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් ඔයාලට හොඳ අයිඩියා එකක් ඇති ශබ්දයට සංවේගීව කොහොමද මේක වැඩ කරන්න කියලා. ඉතින් මේක මේ ambient lights වල තියෙන එකම එක මොඩ් එකක් විතරයි. අපිට මේක අවශ්‍ය නැත්නම් ඕෆ් කරලා normal විදිහට මේක use කරන්නත් පුළුවන්. මේ lights app එකක් හරහා control කරන්න පුළුවන් කියලා මම ඔයාලට කිව්වා. ඊට අදාළ app එක තමයි මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ. smart night light කියන app එක Play Store එකෙන් මේක download කරගන්න පුළුවන්. ඉතින් මේක හරහා කොහොමද මේ lights control කරන්න කියලා මම දැන් ඔයාලට පෙන්වන්නම්. අපිට අවශ්‍ය ඕනම එකක් මේ app එක හරහා මේ ambient lights වලට අපිට apply කරන්න පුළුවන්. මේ විදිහ යාලා අපිට suggest කරලා තියෙන colors කිහිපයකුත් වෙනම යටින් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට color circle එකක් උඩින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ circle එක හරහා අපි කැමති ඕනම color එකක් අපිට setup කරන්න පුළුවන්. ඊට අමතරව අපිට පහළ brightness level එක අඩු වැඩි කරන්න. එහෙම නැත්නම් color range එක අඩු වැඩි කරන්න පුළුවන්. වෙනම bar එකක් තියෙනවා. මෙන්න මේ bar එක හරහා වුණත් අපිට පුළුවන් මේකේ color එක අඩු වැඩි කරන්න. ඊට අමතරව අපිට power button එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ බටන් එක හරහා අපිට lights on off කරගැනීමේ හැකියාව තියෙනවා. power button එකට යටින් model කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට තවත් වැඩ ගොඩක් කරගන්න පුළුවන්. අපි කැමති ඕනම color එකක් select කරගෙන මේකේ rhythm එක වෙනස් කරගෙන අපිට කැමති විදිහට customize කරගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ model කියන බටන් එක හරහා. කස්ටමයිස් කියලත් බටන් එකක් අපිට මේ ඇප් එකේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට recommended colors කියලා මෙන්න මේ විදිහට colors වගේක් එයාලා recommend කරලා තියෙනවා. මේ colors නෙවෙයි එයාලා rhythm එකක් add කරලා හදපු වෙනම theme එකකට setup කරපු themes තමයි මෙතන බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ වගේ ගොඩක් ලස්සන colors වගේම ගොඩක් ලස්සන rhythm එකක් බලා ගන්න පුළුවන්. අද මම ඔයාලට review කරපු product එක ගැන ගොඩක් හොඳ අවබෝධයක් දැන් ඔයාලට ඇති. අවසාන වශයෙන් මේ product එක මම මිලදී ගත්තේ කොහොමද සහ මේකේ මිල ගණන් ගැන ඔයාලට කියන්නම්. මම මේක මිලදී ගත්තේ Aliexpress එකෙන්. ඔයාලටත් මේක මිලදී ගන්න අවශ්‍යයි නම් මම පල්ලා description එකේ සහ comment section එකේ link එක දාලා තියන්නම්. ඒ වගේම මේකේ මිල රුපියල් 12400ක් වගේ තමයි වෙන්නේ. නමුත් shipping cost එක ටිකක් වැඩි. ඔයාලට shipping cost එකට රුපියල් 5000ක් 6000ක් වගේ ගෙවන්න සිද්ධ වෙවි. පොඩ්ඩක් sellers එක්ක chat එකක් දාලා බලන්න shipping cost එක අඩු කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් මිලදී ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පල්ලා description එකේ තියෙන link එක සහ comment section එකේ තියෙන link එක හරහා මේක මිලදී ගන්න පුළුවන්. හරි එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමු ගන්නයි බලාපොරොත්තුව. සමු ගන්න කලින් මතක් කරනවා ඉස්සරහටත් මේ වගේ සුපිරි unboxing videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඊට පැත්තේ තියෙන bell icon එකත් all දාලා click කරලා තියාගන්න. අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්. I wanna be the greatest. Everybody on the fake shit. I look around and feel like everybody is the fakest. I make this every day and I'm impatient, hoping one day I blow up from the basement. Statement, the top is so vacant. I don't hear shit that I think is amazing. Waiting for my day when I'm playing sold out shows for 1,000 faces. Hey, give me that crown, get in my way and to be put down. It ain't your place, all this my town. If I want that shit, then I'll get it right now. I'm losing it, the noose it fits.
some lucid shit, a stupid myth. You choose to live or choose to dip. You choose to fight or lose your grip and lose a gift. Oh, I feel like I'm losing my mind.